සුබ දවසක් කියලා මම පුංචි වීඩියෝ එකක් කරන්න ලැහැත්ති. සුබ දවසක් කියලා මම අද පුංචි වීඩියෝ එකක් ඔයාලට කරන්න ලැහැත්ති. මේ අරාබි රටවල් වල හදන gemath කියන කැවුම්. ඒකට අවශ්‍යයි සීනි මේස හැන්දි එකයි, කමීර, බේකින් පවුඩර් මේ ඊස්ට් මේකින් හැන්දකුයි, මේ ෆෝස්ටර් හැන්දි දෙකකුයි, නිස හැන්දකුයි, කිරිපිටි හැන්දි දෙකයි, පිටි කොප්ප දෙකයි, තෙල් කාලයි, වතුර. මේ ටික තමයි අවශ්‍ය මේක කරගන්න. දැන් ඉස්සෙල්ලාම මොනවද කරන්න කියලා බලා ගන්නකො. මම මේ කමීර හැන්ද මේකට දාලා ඒකට සීනිත් එකතු කරලා වතුර ටිකක් දාලා ටිකක් පෙන්වෙන්න තියෙනවා. මම මේ විදිහට භාජනයක් අරගෙන පාන් පිටි හුඟු දෙකයි, කෝප දෙකයි, මේකෙන් තමයි මම මැල්ලා ගත්තේ. අය දා ගන්නවා ෆෝස්ටර් හැඳි දෙකක් මේකට. කිරිපිටි හැඳි දෙකයි, අය දා ගන්නවා මේ ක්ලෝන් ෆ්ලවර් පිටි හැන්දකුයි, මේ ටික දැන් හොඳට කලවම් කරගන්න ඕනේ. මම මේකට තෙල් කාලක් දාගන්නවා, බිත්තර දෙක දාගන්නවා, දැන් මේ කමීර ටිකක් දාගන්නවා. දැන් මේක හොඳට අනා ගන්නවා. මේකට සාමාන්‍ය වතුර කෝප භාගයක් විතර දාගන්නවා. දැන් මේක හොඳින් මම අනා ගන්නවා. මෙන්න පිටි හොඳට අනාගත්තා. මම මේ පදමට තමයි අනා ගන්න ඕනේ. වතුර 3 කාලක් විතර දාගත්ත ග්ලාස් එකෙන්. ඔයාලා අන්නකොට ප්‍රමාණය බලාගෙන වතුර දාගන්න. දැන් මම මේක පැයක් විතර මේ වහලා තියනවා. මේ මිශ්‍රණය හොඳට මේවා වෙන්න. රස්නිය තියෙන තැනක තියන්න ඕනේ මේක. මෙන්න මම මේක රස්නිය තියෙන තැනක තිබ්බා පැයක් විතර. මෙන්න හොඳට පිම්බිලා තියෙන්නේ මේ කැවුම් හදන පිටි එක. මෙන්න පිටි එක හොඳට පිම්බිලා තියෙන්නේ. දැන් මේ වගේ වතුර ටිකක් අරගෙන මෙහෙම අත තෙමාගෙන මෙහෙම පිටි කුලියක් අරගෙන මම පිටි අතින් තමයි දාන්නේ. මෙන්න තෙල් රත් වෙලා තියෙන්නේ. තෙල් වලට මෙහෙම දානවා.
මේක එළියෙන් අරගෙන සීනි වලට දානවා. ඒක දෙකට තනියෙන් දානවා. වැඩි වෙලාවක් තියන්නේ දාලා ගන්න ඉන්නකොට. මෙන්න මං හදාගත්තේ ගෙමත් ටික. මෙන්න මං හදාගත්තේ ගෙමත් ටික. ඔයාලත් මේ විදියට හදලා රහ බලන්න. ෂෙයා කරන්න, ලයික් කරන්න මගේ channel එක. බොහොම ස්තුතියි මගේ වීඩියෝ බලන යාළුවෝ සියලු දෙනාටම.